අපි බොහෝ දෙනෙක් ආහාර ලබා ගැනීමෙන් ටික වේලාවකට පස්සේ කුඩා ශබ්දයක් නගමින් මුඛය හරහා වාතය පිට කිරීමක් සිදු කරනවා. අපි සාමාන්‍ය ව්‍යවහාරයේදී මේක හඳුන්වන්නේ ගුඩුස් පිට කිරීමක් විදියට. ඇතරම උදරයේ එකතු වෙලා තිබුණු යම් වාත පරිමාණයක් තමයි මේ විදියට මුඛය හරහා පිටවීම සිද්ධ වෙන්නේ. ආහාර මාර්ගයේ වායුන් එකතු වෙන්නේ කොහොමද? ගුඩුස් පිටවීමකදී ලාක්ෂණික ශබ්දය ඇති වෙන්නේ කොහොමද? ඒ වගේම ගුඩුස් පිටවීම ශරීරයට අහිතකරද? ගුඩුස් පිටවීමකදී ඒ ශබ්දය ඇති වෙන්නේ කොහොමද? අපේ ආහාර මාර්ගය සහ ශ්වසන මාර්ගය කියන දෙකම ආරම්භයේදී එකම මාර්ගයක තමයි ගමන් කරන්නේ. ඉතින් මේ නිසා උගුරාශ්‍රිතව පිහිටලා තියෙන ග්‍රසනිකාව කියන ප්‍රදේශයේ පවතින පියනක් වගේ ව්‍යුහයක් මගින් ආහාර ගිලින විට ශ්වාසනාලය වසා දැමීමේ ආහාර ශ්වසන මාර්ගයට ඇතුළු වීමට ඉඩ නොදී ආහාර මාර්ගය ඔස්සේ ගමන් කරනවා. ඒ වගේම සාමාන්‍ය අවස්ථාවේදී ශ්වසනය කිරීමට හැකිවන අයුරින් මේ පියන මගින් ශ්වසන මාර්ගය විවෘතව තබා ගන්නවා. අපි මේ පියනක් වගේ ව්‍යුහය එපිග්ලොටිස් එහෙම නැත්නම් අපිජීවිකාව විදියට අඳුන ගන්නවා. උගුර සහ ආමාශය එකිනෙක සම්බන්ධ කරන්නේ දිගු පේශිමය නාලයක් වන අන්නසෝත්‍රය මගින්. මේ අන්නසෝත්‍රයේ දෙකලවල කුඩා වැල් දෙකක් වගේ ව්‍යුහයන් යුගලක් තියෙනවා. අපි මේවට චක්‍ර පිදාන එහෙම නැත්නම් ස්පින්ක්ටර්ස් කියලා කියනවා. මේ ව්‍යුහයන් වල ක්‍රියාකාරීත්වය නිසා තමයි කෑම කාලා ඉවර වුණු ගමන්ම ඔයා ඔළුවෙන් හිටගත්තත් ඒ කාපු දේවල් ආයි කටින් එන්නේ නැත්තේ. ඉතින් මේ ගුඩුස් හරිනකොට ඇතිවන ශබ්දය ඇති වෙන්නේ ආමාශය සහ අන්නසෝත්‍රයේ එකතු වෙලා තියෙන වාතය අර කලින් කිව්ව එපිග්ලොටිස් කියන පියනේ ශ්වසන මාර්ගයේ විවෘතව තියෙන අවස්ථාවේදී පිටතට පැමිණීම. ඇතරම මේ වාතය ආහාර මාර්ගය තුල පවතින පීඩනයක් යටතේ. මේ සඳහා අර වැස්වල ක්‍රියාකාරීත්වයත් හේතු වෙනවා. ඉතින් මේ පීඩනයට ලක්වුණු වාතය අර වැස්සුත් විවෘත කරගෙන අපිජීවිකාව සහ අන්නසෝත්‍රයේ ඉහළ ප්‍රදේශය හරහා ගමන් කරනකොට ඒ ප්‍රදේශය කම්පණය වීමට සහ දෙදරීමට පටන් ගන්නවා. හරියට ලොකු හුළඟකදී ජනෙල් කම්පණය වෙනවා වගේ. ඒ වගේම අන්නසෝත්‍රය කියලා කියන්නේ දිගු රවුම් ව්‍යුහයක් නිසා දෙදරීම නිසා හටගන්න ශබ්දය දෝංකාර දෙන්නත් පටන් ගන්නවා. ඉතින් මෙන්න මේ වෙලාවේදී තමයි අපි අර ගුඩුස් එකකදී අඳුරගන්න ලාක්ෂණික ශබ්දය හටගන්නේ. මේ ශබ්දයේ විශාලත්වය තීරණය වෙන්නේ අන්නසෝත්‍රයේ විශාලත්වය සහ ඒ තුල පවතින වායු පරිමාව මත. ඒ කියන්නේ කාට හරි කෙනෙක්ට තරමක් විශාල අන්නසෝත්‍රයක් සහ ඒ තුල වැඩි වායු පරිමාවක් පවතිනවා නම් ඒකෙන් වැඩි ශබ්දයක් ඇති වෙනවා. ඔයාලට ඒකෙන් තේරෙනවා ඇති ඇයි පොඩි බබාලා අරින ගුඩුස් වැඩිහිටියන්ගේ ගුඩුස් වලට වඩා ගොඩක්ම ශබ්දෙන් අඩු කියලා. ප්‍රධාන විදිහටම ගුඩුස් ආකාර දෙකක් තියෙනවා. මේකෙන් පළවෙනි ආකාරය වෙන්නේ ગેස්ට්‍රික් බර්පින්. ඒ වගේම මේක තමයි අතිශය සුලභ ආකාරය වෙන්නේ. ગેස්ට්‍රික් බර්පින් කියලා කියන්නේ අපි විසින් ගිල දාපු හරි එහෙම නැත්නම් ආහාර ජීර්ණ ක්‍රියාවලියේදී නිපද වෙච්ච හරි වාතය ආමාශයේ ඉඳලා ඉවත් කරන අතිශය සාමාන්‍ය ක්‍රියාවලියක්. ඇත්තටම අපි වාතය ගිලිනවද? ඔව් අපි ගිලිනවා. හැබැයි අපිට ඒක දැනෙන්නේ නැහැ. අපි ආහාර ගිලින හැම අවස්ථාවකදීම ඒ සමග මේ සැහැන්දක විතර වාත ප්‍රමාණයක් ගිල දානවා. ඒ වගේම ආහාර ජීර්ණය අතරතුරත් විවිධ වායුන් නිපද වෙනවා. මේ වායුන් පිටතට තල්ලු කිරීමට උදරය ආශ්‍රිත මාංශ පේශීන් උපකාරී වෙනවා. ඒ වගේම ඔයාලා හොඳටම දන්න දෙයක් තමයි සීතකල පැණි බීම බීපු වෙලාවකදී අපිට ගොඩක්ම ගුඩුස් පිට වෙනවා කියන එක. ඇත්තටම සමහර වෙලාවට 10න් පව වාතය පිට වෙනවා. ඇත්තටම එහෙම වෙන්නේ ඒ බීම වල රසය ගන්න කාබන් ඩයොක්සයිඩ් ඒවත් එක්ක මිශ්‍ර කරලා තියෙන නිසා අපි ඒව බොනකොට විශාල කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණයක් අපේ බඩට ඇතුළු වෙනවා. තවත් දෙයක්. සමහර අයට දුවන අවස්ථාවන් වලදී මේ ගුඩුස් පිටවීම සිද්ධ වෙනවා. ඒක ගොඩක් ශබ්දයකින් නෙවෙයි. ගොඩක් වෙලාවට නිශ්ශබ්දව වගේ. එහෙම නැත්නම් අඩු ශබ්දයකින්. ඒකට හේතුව වෙන්නේ ශරීරයේ චලනය සහ උදර පීඩනය වැඩි වීම නිසා පහළ කපාටය නිතර ලිහිල් වීම. ඇත්තටම මේ ગેස්ට්‍රික් බර්පින් කියලා කියන්නේ හරිම සාමාන්‍ය ඒ වගේම දේහයට අත්‍යවශ්‍යම දෙයක්. සාමාන්‍ය නිරෝගී පුද්ගලයෙකුට දිනකට ගුඩුස් 30කට ආසන්න ප්‍රමාණයක් පිට වෙනවා. සමහර වෙලාවට ඊට මතක් වැඩියෙන් වුණා. නමුත් මේ ප්‍රමාණය ඉක්මවා නිතරම ගුඩුස් පිට වෙනවා නම් ඇත්තටම මේකේ පොඩි අවුලක් තියෙනවා. මේකට හේතුව වෙන්නේ දෙවනි වර්ගයේ බර්පින්. මේ බර්ප් කිරීම දිනකට 100 වතාවකට වඩා නොසිතා ඉබේම සිද්ධ වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි ගැඹුරු හුස්මක් ගැනීමට උත්සාහ කරන විට ඒ සඳහා උපකාරී වන මාංශ පේශීන් හැකිලී යනවා. නමුත් මේ දෙවනි වර්ගයේ බර්පින් කරන පුද්ගලයින්ගේ මේ පේශී හැකිලෙන්නේ නම් ඒ වගේ අරමුණකින් නෙවෙයි. ඒ කියන්නේ ඒවා නොසිතා ඉබේම හැකිලෙනවා සහ ඒකේ ප්‍රතිඵලයක් විදියට ආහාර මාර්ගයට පවා වාතය යම් ප්‍රමාණයක් ඇතුළු වෙනවා. නමුත් මේ වාතය ආමාශය දක්වා ගමන් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේ වෙලාවේදී අන්නසෝත්‍රයේ පහළ කපාටේ වහලා තියෙන්නේ. ඒ වගේම උදර පේශීවල ක්‍රියාකාරීත්වය නිසා මේ ඇතුළු වෙච්ච වාතය නැවත මුඛය හරහා ගුඩුස් එකක් විදියට පිටතට පැමිණීම සිද්ධ වෙනවා.
දිගු කාලයක් තිස්සේ ආතතියෙන් හෝ දුකින් ඉන්න පුද්ගලයින්ට මේ ආකාරයේ ගුඩුසියාම සිද්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේක එක්තරා විදිහකට මානසික ව්‍යාකුලත්වයේ පිළිබඳ ලක්ෂණයක්. ඉතින් කවුරු හරි කෙනෙක් මේ විදිහට ප්‍රමාණය ඉක්මවා නිතරම ගුඩුස් පිට කරනවා නම් එයා අනිවාර්යයෙන්ම ඒක පිළිබඳ විශේෂ අවධානයක් යොමු කරන එක ගොඩක්ම හොඳයි. අපේ දේහයේ සිද්ධ වෙන තවත් මේ විදිහම අපූර්ව සිදුවීමක් තමයි ඉක්කාව කියලා කියන්නේ. ඉතින් ඉක්කාව ගැන දැනගන්න ඔයාට මෙන්න මේ වීඩියෝ එකෙන් පුළුවන්කමක් තියෙනවා. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? ඔයාගේ අදහස පහලින් කමෙන්ට් එකක් විදිහට එකතු කරන්න. ඒ වගේමයි මේ වගේ වීඩියෝස් බලන්න කැමති ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.